ज़िंदगी ढूंढ रही है, क्या ये वो मकाम मेरा है, यहाँ चैन से बस रुक जाऊं, क्यों दिल ये मुझे कहता है, जज्बात नए से मिले हैं, जाने क्या ज़रिए हुआ है, एक आंसू मिले फिर मुझको जो कबूल किसी ने किया है। ඔව්, ඇත්තටම ඒක මම දැන් මීට මාස කිහිපයකට කලින් කරපු වීඩියෝ එකක්, සෙල්ෆි වීඩියෝ එකක්. ඒක මේ මම මෙහෙම දෙයක් වෙයි කියලා හිතලා මේ කරපු වීඩියෝ එකක් නෙමෙයි. නිකන් මේ ඔෆිස් එකේ ඉන්න ගමන් හවස මම මේ ගත්තු සෙල්ෆි එකක්. ඉතින් කොහොම හරි මම දවස් කිහිපයකට කලින් ඒක Facebook upload කරා. අප්ලෝඩ් කරාට පස්සේ මගේ හිටපු ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඒක මේ රටේ ගොසිප් සයිට් එකේ ඒක අප්ලෝඩ් කරලා තිබ්බා. එතනින් තමයි මේක එළියට ගිහිල්ලා මේ වගේ දෙයක්, මේ වගේ ජනප්‍රියත්වයක් ලැබුණේ මට. ගොඩක් ප්‍රතිචාර ලැබෙනවා. හුඟක් කට්ටිය කියනවා, ගෑනු කට්ටිය, පිරිමි කට්ටිය කිසිම භේදයක් නැතුව හැමෝම කියනවා ලස්සනයි, වොයිස් එක හොඳයි, ඉස්සරහට තව වැඩ කරන්න. සන්තෝෂයි. ඉතින් මට මේ මොකද මම කොහෙත්ම බලාපොරොත්තු වුණේ නැති දෙයක්. ඒ වගේ කට්ටිය මට මැසේජ් කරනකොට යාළුවෝ කතා කරලා කියනවා, හුඟක් යාළුවෝ කතා කරලා කියනවා මේ හුඟක් මාව ආශ්‍රය කරලා තිබුණාට මගේ වොයිස් එක කවුරු හුඟක් කට්ටිය අහලා තිබුණේ නෑ. ඉස්කෝලේ යාළුවෝ ඉස්කෝලේ සින්දු කියලා තියෙනවා. එතනින් එහාට ඉතින් හුඟක් කට්ටිය කතා කරලා කියනවා වොයිස් එක ලස්සනයි, සුපර්, ඉස්සරහටත් වැඩ කරන් යන්න කියලා. Rategossip.com. රෑ පුරා පායන තාරුකා, රෑ පුරා පායන තාරුකා, පහන්සේ දිදුලන දැස පා මා දිහා, හිනහුණා බල බලා ලං වෙලා ඔබ එදා තාරුකා, රෑ පුරා පායන තාරුකා, රෑ පුරා පායන තාරුකා. නෑ, එහෙම ඒක තමයි මං කලින් කිව්වේ. මොකද මට මෙහෙම ජනප්‍රියත්වයක් එයි කියලා මට කිසිම බලාපොරොත්තුවක් තිබුණේ නෑ. ඒක නිසා ඇත්තටම එහෙම දෙයක් බලාපොරොත්තු වෙන්ම නෙමෙයි දැන් මේ. මෙච්චර මෙහෙම ජනප්‍රියත්වයක්, මේ කියන්නේ මෙහෙම මේ මිනිස්සු අතරට යයි කියලා කිසිම වෙලාවක හිතුවේ නෑ. ඉතින් මං එහෙම දෙයක් බලාපොරොත්තු වෙලා නෙමෙයි මේක මේ අප්ලෝඩ් කරේ. බලාපොරොත්තුවක් තියෙනවා ඉස්සරහට තව කවර්ස් ටිකක් කරලා මේ අප්ලෝඩ් කරන්න. මොකද මේ මාත් එක්ක කතා කරපු හුඟක් කට්ටිය කිව්වේ තව ටිකක් කරන්න. ස්තුතියි හැමෝටම ස්තුතියි. මට කමෙන්ට් කරාට, ලයික් කරාට, මගේ වීඩියෝ එක ෂෙයා කරලා තිබ්බ ගොඩාක් කට්ටිය. ඒ ඔක්කොටම මේ වෙලාව ස්තුතිවන්ත වෙනවා. Rategossip.com. युग तुम ही हो, अब तुम ही हो, जिंदगी अब तुम ही हो, चैन भी मेरा दर्द भी, मेरी आशिकी अब तुम ही हो, मेरी आशिकी अब तुम ही हो, मेरी आशिकी अब तुम ही हो।